ආයුබෝවන් දුවේ පුතේ. SL98 YouTube නාලිකාවෙන් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අපොස සාමාන්‍ය පෙළ චිත්‍ර කලාව ප්‍රශ්න පත්‍රයේ දෙවැනි කොටස යටතේ අනිවාර්යෙන්ම ඔයාලට අඳින්න ලැබෙන ද්‍රව්‍ය බලා ඇඳීම. එහෙම නැත්නම් ද්‍රව්‍ය සම්පින්ඩනය කියලාත් කියනවා. අන්නේ කොටසදී පුතේ අපිට අඳින්න ලැබෙන ගෝලාකාර වස්තුවක් කොහොමද අපි ඇඳලා පැස්ටල් වලින් පාට කරන්න කියලා. මේ වීඩියෝ එකේදී පුතේ මම ඔයාලට කියලා දෙන්නේ මැටි කල ගෙඩියක් ඇඳලා වර්ණ කරන්නේ කොහොමද කියලා. ඉස්සර වෙලාම අපි බලමු පුතේ මැටි කල ගෙඩියක් අඳින්නේ කොහොමද කියලා. දුවේ පුතේ මම ඔයාලට ලේසි ක්‍රමයක් කියලා දෙන්නම් මැටි කල ගෙඩියක් අඳින්න. ඉස්සර වෙලාම අපි සමාන්තර රේඛා පහක් ඇඳ ගන්න ඕනේ. එහෙම ඇඳගෙන මැද පිහිටන සමාන්තර රේඛා තුන මෙන්න මේ විදිහට යා කරලා අපි කල ගෙඩියේ කට ඇඳ ගන්නවා. කල ගෙඩියේ කට ඇඳලා හරියටම පුතේ මැද පිහිටන රේඛාවේ දෙපැත්තෙන් ලක්ෂ දෙකක් ලකුණු කරලා මෙන්න මේ විදිහට කල ගෙඩියේ කර ඇඳ ගන්නවා. එතකොට පුතේ ඔයාලට සමානව ලස්සනට ස්වභාවික කල ගෙඩියක් ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මේ පුතේ මම ඇඳගත්ත සමාන්තර රේඛා පහේ අවසානම රේඛා දෙකට මෙන්න මේ විදිහට යා කරලා අපේ මැටි කල ගෙඩිය සම්පූර්ණ කර ගන්නවා. අපි මේ ඇඳගත්ත කල ගෙඩිය පාට කරන්න පුතේ අපිට දුඹුරු පාට, තැඹිලි පාට, රතු පාට, කහ පාට කියන පාටවල් ඕන වෙනවා. කළු පාටත් පුතේ අපිට ඕන වෙනවා. මොකද මැටි කල ගෙඩියක් කිව්වහම පුතේ දුඹුරු පාට මිශ්‍ර, කළු පාටත් මිශ්‍ර, කහ පාටත් මිශ්‍ර පාටක් තමයි පුතේ එන්නේ. අපි කල ගෙඩියක් පාට කරනකොට ඉස්සර වෙලාම කහ පාට අරගෙන මෙන්න මෙහෙම පුතේ රවුමට තමයි අපි පැස්ටල් කෑල්ල ගාගන්නේ අපේ චිත්‍රේ. මෙන්න මේ විදිහට දුවේ පුතේ සම්පූර්ණම කල ගෙඩිය පිරෙන්න අපි කහ පාට ඉස්සර වෙලාම අපේ චිත්‍රේ ගාගන්නවා. ද්‍රව්‍ය බලා ඇඳීමකදී අපි පුතේ වස්තුවක් අඳිනකොට ඒකේ එළිය අඳුර පෙන්වන්න ඕනනේ. මම ඔයාලට පෙන්නනවා පුතේ මෙන්න මේ අපේ වම් අත පැත්තෙන් තමයි ආලෝකය වැටිලා තියෙන්නේ මෙන්න මේ මැටි කලයට. එහෙනම් ඕගොල්ලෝ දන්නවා පුතේ ආලෝකය ලැබෙන පැත්තට ප්‍රතිවිරුද්ධ පැත්ත අපි අඳුරු කරන්න ඕනේ. ඒ වගේම පුතේ සෙවණැල්ලක් පෙන්නලා අපි මේ වස්තුවේ ත්‍රිමාණ බව මතු කරලා පෙන්වන්න ඕනේ. මෙන්න මේ විදිහට පුතේ මම ආලෝකයට ප්‍රතිවිරුද්ධ පැත්ත අඳුරු කරනවා දුඹුරු පාට අරගෙන. ආලෝකය ලැබෙන දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවේ පුතේ අපි මෙන්න මේ විදිහට අද කළු, දුඹුරු, රතු, තැඹිලි අන්නේ පාටවල් ටික දාලා මෙන්න මෙහෙම අතින් හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. පුතාලට මම කියලා දීලා තියෙනවනේ අතින් බ්ලෙන්ඩ් කරන්න බැරි නම් අපිට ටිෂු කඩදාසියක්, කොටන් බන් එකක් වගේ අරගෙන බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. අපි මෙන්න මෙහෙම රවුමට අපි ලස්සනට අපි මේ ඇඳගත්ත කල ගෙඩිය ජ්‍යාමිතික බව, ත්‍රිමාණ බව මතු කරලා පෙන්නනවා. මේ විදිහට පුරුදු වුණාම දුවල පුතාලටත් පුළුවන් ඔයාලගේ ද්‍රව්‍ය බල ඇඳීමේදී දෙන ගෝලාකාර වස්තුවක් ලස්සනට ඇඳලා ඒ තියෙන වර්ණ වලින් පාට කරගන්න. ගොඩක් වෙලාවට පුතේ ඔයාලගේ විභාගෙට දෙන්නේ කල ගෙඩියක්, බෝලයක්, කොමඩු ගෙඩියක්, ගස්වවු ගෙඩියක්, පොල් ගෙඩියක් වගේ දෙයක් දෙන්නත් පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් පුතේ ඒවැය තියෙන වර්ණ ලස්සනට එකතු කරලා එළිය අඳුර පෙන්නලා මෙන්න මේ වගේ නිර්මාණය කරගන්න.